ප්‍රසාදරෙන් පිළිගන්නවා ටෙක් සන්ඩේ එකට ලෝකෙ පුරාම සිද්ධ වෙන තාක්ෂණික වශයෙන් වැදගත් වෙන තොරතුරු සාරාංශගත කරලා කතා කරන ඉදිරිපත් කරන අපේ වැඩසටහන තමයි ටෙක් සන්ඩේ කියලා කියන්නේ. ඉතින් මේ ටෙක් සන්ඩේ එකේදී අපි කතා කරන තොරතුරු අතරට ඇතුළත් වෙනවා ඕනෑම මතු පිටක් කීබෝඩ් එකක් බවට පත් කරන්න පුළුවන් මෙටා සමාගමේ අලුත්ම VR ප්‍රොජෙක්ට් එක ගැන තොරතුරු, ඩ්‍රෝන් මාකට් එකට එන්ටර් වෙන Nokia සමාගමේ අලුත්ම තොරතුරු වගේම නැවතත් කරලියට එන Huawei සමාගමේ අලුත්ම Mate 60 Pro ෆෝන් එක ගැන තොරතුරු වගේම ලෝ වටා තවත් තොරතුරු රසක්ම. ටෙක් සන්ඩේ එකට යන්න කලින් මතක් කළ යුතුයි PC Guide LK අත්වැල් බැඳගෙන ඉන්නවා iSec සමග. ඉතින් මෙතනදී රුහුණ විශ්වවිද්‍යාලය මගින් සංවිධානය කරන දැවැන්ත වසරේ ලීඩර්ෂිප් ප්‍රෝග්‍රෑම් එක සෙමිනා එකට ඔන්න සූදානම් වෙමින් තියෙනවා. ඉතින් මේ ගැන මතක් කිරීමක් තමයි දැන් අපි බලන්න යන්නේ. ටෙක් පළවෙනි නිවුස් එක ඉන්දියාව තමන්ගේ සඳ ගමන ජය ගන්නවා. චන්ද්‍රයන් 1 ඊට පස්සේ චන්ද්‍රයන් 2 ෆේල් වෙනවා. ඒ වගේම චන්ද්‍රයන් 3 තමයි මෙතනදී ජයග්‍රහණය කරන්නේ. හඳේ දකුණු අර්ධ ද්‍රවය එහෙම නැත්නම් දකුණු ද්‍රවයට සවුත් පෝල් එකට ලෑන්ඩ් කරපු පළවෙනි රට වගේම සඳ මතු පිට soft landing එකක් සිද්ධ කරපු හතරවෙනි රට බවට ඉන්දියාව අපේ අසල්වැසියා දැවැන්ත රටක් එකතු වෙනවා. ඉතින් මේත් එක්කම ඔන්න චන්ද්‍රයන් 3 මිෂන් එකේ රෝවර් එක මේ වෙනකොට අවශ්‍ය කරන යාගේ පළවෙනි මිෂන් එක ඉවර කරලා තියෙනවා. සඳේ මතු පිට පෘෂ්ඨයේ samples analyze කරලා data එවන එක දැන් ඒක sleep mode එකකට ගිහින් තියෙනවා. නැවතත් තව සතියකින් දෙකකින් වගේ තමයි මේ කොටසට හිරු එළිය පතිත වෙන්නේ. ඉතින් මේ නිසා ඒ තාක්කල් නැවත හිරු එළිය එනකන් සැප්තැම්බර් මාසේ 20 ගණන් වල මේ මොඩියුල් එක රෝවර් එක ස්ලීප් මෝඩ් එකට යනවා කියලා තමයි වාර්තා වෙන්නේ. ඉතින් කොහොම වෙතත් මේක දැවැන්ත පියවරක්. රුසියාවේ ලූනා 25 මිෂන් එක ෆේල් වෙනවා, කඩාගෙන වැටිලා. නමුත් චන්ද්‍රයන් 3 කියලා කියන්නේ ඉන්දියාවට දැවැන්ත යෝධ පියවරක් බවට පත් වෙනවා. ඉතින් මේක ඉවර වෙන්නත් කලින්ම මේ ජය සැමරුම ඔන්න ඉන්දියාව තමන්ගේ ආදිත්‍ය L1 මිෂන් එක ලොන්ච් කරනවා. මේක ඉර අධ්‍යයනය කරන්න තමයි මේගොල්ලෝ ලොන්ච් කරන්නේ. ඉතින් ඉන්දියාව එකපාරම සෑහෙන ප්ලෑනින් ගොඩක් අපි නොදැක්කට සිද්ධ කරමින් ඉඳලා තමන්ගේ අභ්‍යවකාශ තරණය පටන් අරගෙන තියෙනවා. ඉතින් මේක ඉන්දියාව තවත් සුපර් පවර් එකක් බවට පත් කරලා තියෙනවා කිසිම තරංගයක් නැතුව. ඉතින් ඇමරිකාව, චීනය, රුසියාව වගේ රටවල් වලින් පස්සේ තවත් දැවැන්ත ඉකොනොමි තියෙන රටවල් තිබ්බට තාක්ෂණයෙන් ඉදිරියට ඉන්න මේ ඉන්දියාවේ ගමන. ඉතින් අපි බලමු මොන විදිහටද මේකේ ඩෙවලොප්මන්ට් එක සිද්ධ වෙන්නේ. වගේම ඉන්දියාවට ලැබෙන දත්ත එක්ක සඳේ මතු පිට මොන වගේ වෙනස්කම් සිද්ධ වෙයිද කියලා මේ ස්පේස් රේස් එකේ. ඉතින් මේ දේවල් එක ටෙක් සන්ඩේ එකට යම්කිසි විදිහකට අදාළ නොවුණා, තාක්ෂණික තොරතුරක් නොවුණත් ඔන්න සිංගප්පූරුවේ ජනාධිපති ශ්‍රී ලාංකීය සම්භවය සහිත කෙනෙක් පත් වෙලා ඉන්නවා. පහුගිය සතියේ තිබ්බ සිංගප්පූරුවේ ජනාධිපතිවරණයත් එක්ක. ඉතින් කොහොමත් කියන්න අවශ්‍ය දෙයක් තමයි සිංගප්පූරුවේ ජනාධිපතිවරණය එහෙම නැත්නම් මේ ජනාධිපති පත් කර ගැනීම කියලා කියන්නේ ලොකු වෙනසක් නෙවෙයි. මොකද අගමැතිවරයාට තමයි ගොඩක්ම ලොකු පව එකක් තියෙන්නේ. ඉතින් මෙතනදී සිංගප්පූරුවේ මේ ගැන හොයාගෙන යද්දී දැනගන්න ලැබිච්ච දෙයක් තමයි ඔවුන්ගේ ජනගහණයෙන් සුළු ජන කොටස් පවා යම්කිසි විදිහකට නිරූපණය වෙන විදිහට ජනාධිපතිවරයෙක් යම්කිසි වසර ගානකට වතාවක් පත් කළගත යුතුයි කියන එක ಜಾති ආගම් නෙවෙයි. මෙතනදී මේ ජනාධිපතිවරයා හෝ සිංගප්පූරුවේ ඒ අදාළ කරන තැන්වලට යන්න නම් ඔවුන් කමිටි එකකට යන්න අවශ්‍යයි. එතනින් ට්‍රාන්ස්පේරන්ට් විදිහට හැම දෙයක්ම ඉදිරිපත් කරන්න අවශ්‍යයි. ඔවුන්ගේ පර්ෆෝමන්ස් මොන විදිහටද මේ හැම දෙයක්ම. ඉතින් මම හිතන්නේ සෑහෙන ඉන්ට්‍රස්ටිං සිස්ටම් එකක් මේ සිංගප්පූරුවේ තියෙන. පාලකයන්ව තෝරා ගැනීමේදී එෆිෂියන්ට් වෙන්න ඕනේ. ඔවුන් ව්‍යාපාරිකයන් එක එක ආකාරයේ අය උන්ට මේක තව දුරටත් තව තනතුරක් විතරයි ඒ මත යැපෙන්නේ. එතනින් මුදල් උපයන්න බැරි සිස්ටම් එකක් තියෙන්නේ. ඉතින් කොහොම වෙතත් සෑහෙන ආඩම්බරයක් තියෙනවා ශ්‍රී ලාංකීය කෙනෙක් සිංගප්පූරුව වගේ රටක අපෙන් බලාගෙන
හැදිච්ච රටක් වුණත් මේ වෙනකොට දැවැන්තව විශේෂයෙන්ම තාක්ෂණික හබ් එකක් ටෙක් හබ් එකක් කියලා කියන්න පුළුවන් රටක ජනාධිපතිවරයෙක් බවට පත්වීම ගැන. ඉතින් මේ ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම පළල කමෙන්ට් සෙක්ෂන් එකේ බලාපොරොත්තු වෙනවා. මේ හැම දෙයක් එක්කම ඔන්න Intel සමාගම ගැන අරගෙන ආපු ලීක්ස් ඇත්ත වෙලා තියෙනවා. කවුරුත් පාවිච්චි කරන hardware monitor HW monitor තාමත් පාවිච්චි කරන්නේ නැත්නම් ඔන්න ඩවුන්ලෝඩ් කරගත යුතු මෙගාබයිට් එකක් දෙකක් වගේ ටූල් එකක් වගේ සිස්ටම් එකේ ඔක්කොම දේවල් මෙතනින් බලන්න පුළුවන්. ඉතින් HW monitor එක මේ වෙනකොට තමන්ගේ අලුත්ම 1.52 අප්ඩේට් එකේදී Intel Core 357 වලට මේ වෙනකොට එයාලගේ අප්ඩේට් එකේ ලබා දීලා තියෙනවා අලුත්ම 14 gen CPU අඳුන ගන්න අවශ්‍ය කරන details ඒ වගේම Core Ultra 579 කියන රේන්ජ් එකත් මෙතනට ඇතුල් වෙලා තියෙනවා. ඉතින් මීට කලින් ආපු leaks මේ වෙනකොට confirm සාමාන්‍ය 14 gen Intel CPUs Intel Core 357 විදිහට එන්නේ. Core i කියන කොටස නැහැ, i අකුරක් නැහැ. ඒ වගේම overclock කරපු versions මෙතනදී එන්නේ Core Ultra 5, Core Ultra 7, Core Ultra 9 විදිහට. ඉතින් මේ updates එක ඔන්න confirm අපිට මේ අවුරුද්දේ මේ මාසේ Intel සමාගම තමන්ගේ K series එකේ CPUs launch කරන්න නියමිතයි. මේ දේවල් එක දැනට තියෙන LGA 1700 motherboards වලට මේවා support කරනවා. BIOS update එකක් දාන්න වෙයි. කොහොම වෙතත් මේක ලොකු අප්ඩේට් එකක් නෙවෙයි කියන එක තමයි ගොඩක් දෙනා කියන්නේ leaks වලින්. මොකද ලොකු performance gain එකක් නැහැ. 14 gen කියලා වෙනම generation එකක් බවට brand කරන්නත් මේක අවශ්‍ය නැහැ කියලා. කොහොම වෙතත් අපි බලමු actual product එක එනකන් මොන වගේ වෙනස්කම්ද අපිට දකින්න ලැබෙන්නේ කියලා බලන්න. Microsoft සමාගම තමන්ගේ තවත් app එකක් kill කරන්න යන. ඉතින් app එකක් නෙවෙයි මේක software එකක්. සාමාන්‍යයෙන් Microsoft Windows පාවිච්චි කරන අපිට Windows 95 98 වල ඉඳලා මම හිතන්නේ Notepad එකට එහා ගිහිල්ලා සමහර 98 වලින් පස්සේ වෙන්න ඕනේ Wordpad එක තිබ්බා. ඉතින් Wordpad එක කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි Notepad එක open කරගත්තට යම් කිසි දෙයක් type කරන්න Wordpad එක හැම වෙලේම අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි මේක basic word processor එකක් විදිහට තමයි Microsoft සමාගම හඳුන්වා දුන්නේ. ඔයාට Office suite එකක් නැත්තම් Office එකට පාවිච්චි කරන software kit එක නැත්තම් මෙතනදී සාමාන්‍යයෙන් clip art එක ඒ වගේම formatting එක Notepad එකෙන් ඉහළට ගිය යම් කිසි විදිහකට experience එකක් මේ Wordpad එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් මේ Wordpad එක ඉදිරියේ එන Windows version වලින් ඉවත් කිරීමට නියමිතයි සහ මේ වෙනකොට තවදුරටත් ඒකට updates ලබා දෙන්නේ නැහැ කියන එක Microsoft සමාගම blog post එකකින් update කරලා තියෙනවා. ඉතින් කොහොම වෙතත් මම හිතන්නේ මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ඇහෙනකන් සමහරවිට කට්ටිය දන්නේත් නැතුව ඇති. ඔයාලට start එකට ගිහිල්ලා Wordpad කියලා type කරොත් Wordpad එක open කරගන්න පුළුවන්. Notepad එකට එහා ගිහිල්ලා දේවල් සාමාන්‍යයෙන් Word වල වගේ ගොඩක් advanced නැති වුණාට අපිට වැඩක් කරගන්න පුළුවන්. ඉතින් මේ ගැන ඔයා දැනගෙන හිටියද කියන එක අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. අපි බලමු කී දෙනෙක් විතර මේක දැනගෙන හිටියද කියලා. Huawei සමාගම දැවැන්ත ඒත් නිහඬ launch එකක් සිද්ධ කරා පහුගියදා. Huawei සමාගම තමන්ගේ Mate 60 Pro phone එක චීනය තුල මේක launch කරා කියන්න බෑ. යම්කිසි selected outlets කීපයක එකපාරම මේ Mate 60 Pro device එක sale එකට තියෙනවා කියලා ආරංචි වෙනවා online. මේ දේවල් එක්ක Huawei Mate 60 Pro කියලා කියන්නේ යම්කිසි විදියකට Huawei සමාගමට කරන්න බැරි දෙයක් කරපු තැනක් වෙනවා. Kirin 9000S Kirin 9000 නෙවෙයි Kirin 9000S කියන chip එකක් එක්ක Huawei Mate 60 Pro එක එලි දක්වලා තියෙනවා. ඔවුන්ගේම Corning Gorilla Glass එකට සමාන glass එකක්. ඒ වගේම satellite call technology එක Chinese satellite network එක ඇතුලේ විතරයි. ඒ වගේම වෙනස්ම දේවල් එක්ක physical shutter එකක් තියෙන කැමරා එකක් මේ හැම දෙයක් එක්කම. ඉතින් මේ ගැන වෙනම වීඩියෝ එකක් අරගෙන එනවා. ඒ වගේම මේක දැවැන්ත ජයග්‍රහණයක් කියලා කියන්න පුළුවන් Huawei සමාගමට. මේ device එක කොහොම වෙතත් Chinese market එක තුලට විතරයි global market එකට මේක එන්නේ නැති වෙයි කියලා තමයි බොහෝ විට කියන්න තියෙන්නේ. ඒ වගේම ආරංචි වෙනවා මේකේ යම් කිසි දෙයකට launch එකක් Huawei සමාගම සිද්ධ කරන්න යනවා කියලා සැප්තැම්බර් මාසේ 10 11 වගේ. ඉතින් අපි බලමු මේක මොන වගේ දෙයක් වෙයිද කියලා. කොහොම වෙතත් මේක නිශ්ශබ්දව කරපු සෑහෙන ලොකු පහර දීමක් කියලා කියන්න පුළුවන්. US sanctions හැම දෙයක්ම fail වෙලා තියෙනවා. 5G speeds වලට ළඟින් යනවා. 5G මොනවද කියලා තාම කියලා නැහැ. 5G වගේම ලෝකේ පළවෙනි 8 core 12 thread SoC එකත් එක්ක මේ හැම දෙයක්ම සෑහෙන තවමත් fresh news විදිහට එළියට එනවා. ඉතින් ඔන්න Huawei fans ලාට මම හිතන්නේ ඉදිරියේදී Harmony OS 4 තමයි මේකේ තියෙන්නේ. මේ දේවල් එක දැවැන්ත තුන්වෙනි පාර්ශවයක් බවට
Huawei සමාගම හැමින් සැරේ පාත් වෙමින් තියෙනවා. ඉතින් අපි බලමු මොන විදිහටද මේ ඩෙවලොප්මන්ට් එක සිද්ධ වෙන්නේ කියලා මේන් වීඩියෝ එක ඉක්මනටම අරගෙන එනවා. Huawei සමාගම තමන්ගේ Mate 60 Pro එක මුළු ලෝකෙම මේ විදිහට නිහඬව පුදුම කරද්දී ඔන්න iFlyTech කියන AI කම්පැනි එක Chinese based කම්පැනි එකක් iFlyTech මේ කම්පැනි එකේ CEO announce කරලා තියෙනවා මේ වෙනකොට Huawei සමාගම ඔවුන් එක්ක එකතු වෙලා කරපු ප්‍රොජෙක්ට් එකක් විදිහට ඔවුන්ට Nvidia A100 Compute GPU එකට සමාන performance එකක් තියෙන ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරන්න හැකි වෙලා තියෙනවා කියලා. ඉතින් මේ ගැන Huawei සමාගම කිසිම සඳහන් කිරීමක් මේ තාක් දුරට කරලා නැහැ. නමුත් මේ තමයි පළවෙනි ප්‍රකාශ කිරීම මේ වගේ නිල ප්‍රකාශය. තාමත් Huawei සමාගමේ යම් කිසි විදිහකට ප්‍රකාශයක් මේ ගැන නැහැ. ඉතින් GPU විශේෂයෙන්ම computing වලට AI වලට parallel processing වලට ගන්න GPU වලිනුත් Huawei සමාගම ඉදිරියට ඇවිල්ලා තියෙනවා කියන එක තමයි මේ හරහා ඉඟි වෙන්නේ. කොහොමදත් මේකේ නිල ප්‍රකාශයක් කියනකම් අපිට මේක ඇත්තද කියලා කියන්න බෑ. ඉතින් iFlyTech වෙබ්සයිට් එක බැලුවට පස්සේ මෙයාලා AI product නිර්මාණය කරන ෆර්ම් එකක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ එක්ක Huawei සමාගම සද්ද වහලා තමන්ගේ ප්‍රොඩක්ෂන් ඒ වගේම රිසර්ච් කරලා තියෙනවා කියලා අපිට හිතා ගන්න පුළුවන්. ඉතින් මේ ගැන නිවුස් ආපු ගමන්ම ටෙක් සන්ඩේ එක හරහා අරන් එන්න සූදානමින් ඉන්නවා. Apple සමාගම තමන්ගේ Apple Vision Pro එලි දක්වද්දී එහෙම නැත්නම් ලොන්ච් කරද්දී මේකේ තිබ්බ ලොකුම ඩ්‍රෝබැක් එක තමයි ඔයාලට Apple Vision Pro එක දාගෙන වැඩ කරන්න පුළුවන් කියලා කිව්වට ටයිප් කරද්දී නැවතත් කීබෝඩ් එකක් ෆිසිකල් කීබෝඩ් එකක් පාවිච්චි කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් ෆිසිකල් වර්ල්ඩ් එකත් එක්ක ඉන්ටරැක්ට් කරගෙන VR වර්ල්ඩ් එකක වැඩ කරනවා කියන්නේ යම්කිසි මික්ස් බෑග් එකක් බවට පත් වෙනවා. මේක one way experience එකක් බවට පත් වෙන්නේ නැහැ. කොහොමදත් Meta සමාගම ඔවුන්ගේ අලුත්ම රිසර්ච් එකේ මේ වෙනකොට ෆිසිකල් කීබෝඩ් එකක් බවට ඕනම ෆ්ලැට් සර්ෆේස් එකක් පත් කරන්න පුළුවන් විදිහේ රිසල්ට් එකක් ලබා දීලා තියෙනවා. ඉතින් මෙතනදී Meta සමාගමේ ප්‍රධානියෙක් සහ මාක් සකර්බර්ග් මේක ටෙස්ට් කරන වීඩියෝ එකක් මේ වෙනකොට අන්තර්ජාලයේ තියෙනවා. ඉතින් ඕනම ෆ්ලැට් සර්ෆේස් එකක්, ටේබල් එකක්, ඩෙස්ක් එකක් වෙන්න පුළුවන්. මෙතනදී මේ VR එක හරහා QR code එකකින් මේ මතු පිට track කරගෙන ඊට පස්සේ එතරට ප්‍රොජෙක්ට් කරන virtual keyboard එකක්. මේක එතන නැහැ. නමුත් අපේ ඇඟිලි වදින තැන් අනුව මේක VR headset එකේ කැමරා වලින් detect කරගෙන input එකක් විදිහට ලබා දෙන්න හැකියාව තියෙනවා. ඉතින් මම හිතන්නේ මේක සෑහෙන වැදගත්. මේක ප්‍රොජෙක්ට් වෙන්නේ නැහැ. නමුත් අපිට පේනවා මේ physical desk එක උඩ පැතලි මතු පිට උඩ keyboard එකක් තියෙනවා කියලා. මේක තමයි ඇඩ්වාන්ස්මන්ට් එක. ඉතින් මේ හරහා යූසර්ස්ලාට බොහොම සරලවම උන්ට ටයිප් කරන්න ඕන නම් ඕනම තැනක වාඩි වෙලා ඩෙස්ක් එකක් පාවිච්චිට ගන්න තියෙන්නේ. මේ දේවල් එක යම් කිසි විදිහකට VR එක pick up වෙන්න පුළුවන්. ඉතින් මේක patent වෙයිද කොහොමද කියලා දන්නේ නැහැ. Apple සමාගම තමන්ගේ device එක තාම launch කරලා නැහැ. ඒ වෙනකොට Apple සමාගමෙනුත් මේ වගේ දෙයක් සමහර විට මීට සමාන දෙයක් එන්න පුළුවන්. හැබැයි Meta සමාගම තමයි පළවෙනියටම VR තුල මේ වගේ concept එකක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. X එහෙමත් නැත්නම් ඊට කලින් Twitter app එකට මේ වෙනකොට ඇමරිකාව තුල cryptocurrency පාවිච්චි කරලා ගෙවීම් කරන්න එහෙමත් නැත්නම් payments send and receive වලට permission එක ලැබිලා තියෙනවා. ඉතින් මේ දේවල් එක Elon Musk all in one app එකක් බවට මේ X එක පරිවර්තනය කරමින් යනවා. කොහොමදත් Elon Musk මේ ළඟදී attend වෙච්ච යම්කිසි event එකකදී ගොඩක් දෙනෙකුට විරෝධය දක්වලා තියෙනවා. මේ Twitter නැවත අරගෙන එන්න කියලා X බවට එක පත් කිරීමත් එක්ක මේ හැම දෙයක් එක්කම Threads එහා පැත්තෙන් launch වෙද්දී Twitter ඉදිරියට යනවා. මේ වෙනකොට කට්ටියට ගෙවීම් සිද්ධ කරනවා Twitter තුල active ඒ වගේම content හදන අයට. ඒ වගේම මේ වෙනකොට cryptocurrency වලින් payment කරන්න පුළුවන් විදිහට මේක හදලා තියෙනවා. ඉතින් Elon Musk යම් කිසි විදිහකට vision එකක් තියෙන කෙනෙක්. ඒ vision එකට යනවා කියලා කියන්න පුළුවන්. අපිටත් දේවල් ගන්න අවශ්‍යයි. අපි එදිනෙදා දේවල් සිද්ධීන් ගැන බලන්නේ නැතුව විෂන් එකක් එක්ක දෙයක් කරනවා නම් සෑහෙන දුර ගමනක් යන්න පුළුවන්. ඉතින් නොඑක් විදිහට කතා ආවා, නොඑක් ප්‍රකාශයන් ආවා Twitter එක. හැබැයි Elon Musk මේ වෙනකොට Twitter කියලා කියන්නේ බිලියන ගණනක ලෝ වටා user base එකක් ඉන්න platform එකක් අරගෙන මේකට crypto transaction හඳුන්වා දීමත් එක්කම එක්කෙනා දෙන්න මේකට හුරු වෙද්දි බිලියන ගාණක් කියලා කියන්නේ මේක බොහොම ටික කාලයකින් හැමෝටම සාමාන්‍ය දෙයක් බවට පත් කරගන්න පුළුවන්. හැබැයි අපි දැකපු micro blogging platform එකෙන් එහාට මේ වෙනකොට Twitter ගිහිල්ලා unlimited video ඒ වගේම live streams මේ හැම දෙයකටම විවෘත වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මේ transition එක මොන විදිහටද සිද්ධ වෙන්නේ. ඒ වගේම මේ හරහා අපිට all in one powerful app එකක් ලෝකයේ තුලම cryptocurrency වලින් transactions කරන්න පුළුවන් බිහි වෙයිද
ඊලොන් මස්ක්ගේ විෂන් එක මොකක්ද කියලා. Nokia සමාගම drone business එකට මේ වෙනකොට enter වෙලා තියෙනවා. ඉතින් Nokia drone කියලා ඔයගොල්ලෝ search එකක් කරොත් web එකේ Nokia corporate drone solution page එකට ඔයගොල්ලන්ට යන්න පුළුවන් ලොකු ගැටලුවක් නැතුව. මෙතනදී Nokia සමාගම සාමාන්‍යයෙන් DJI වගේ consumer level එකේ drones නෙමෙයි නිෂ්පාදනය කරන්නේ. automation තියෙන ඒ වගේම routine වැඩ කටයුතු වලට තමයි ඔවුන් මේ solution එක හඳුන්වා දෙන්නේ. ඉතින් මෙතනදී එක සැරයක් setup කරාට පස්සේ මේ drone එකට පෙර ලබා දීලා තියෙන පාත් එකක් කරහා ගිහිල්ලා නොයෙකුත් වැඩ කටයුතු කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඒකේ powerful camera system එකක් තියෙනවා නම් ඒ හරහා නිරීක්ෂණය කරන්න පුළුවන් මේ දේවල්. අපි හිතමු ටිකක් ඈත තියෙන station එකක් එහෙමත් නැත්නම් යම් කිසි විදිහකට power plant එකක් මේ වගේ දේවල් වලට මේ automated drone service එක 5G හරහා මේගොල්ලෝ සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙතනදී drone එක මේ routine එක සිද්ධ කරලා ඇවිල්ලා charging station එකකට ආවට පස්සේ මේ charging station එක වැහිලා ඒක charge කරගන්න වගේම ආරක්ෂා කරන්නත් සූදානම්ින් ඉන්නවා. වෙනස්ම concept එකක්. මේක අපිට වැදගත් වෙන්නේ නැහැ. හැබැයි corporate වගේම security වගේ තැන්වලට ගොඩක් වැදගත් වෙන solution එකකට තමයි Nokia සමාගම මෙතනදී අත තියලා තියෙන්නේ. ඉතින් මේ දේවල් එක ඔන්න මේ සතියේ Tech Sunday එක news ටිකක් තියෙන හැබැයි සෑහෙන දැවැන්ත news කීපයක් තියෙන Tech Sunday එකක් බවට පත් වෙනවා. ඉතින් Tech Sunday එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලා comment section එකේ දාන්න. ඒ වගේම ඔයාලගෙන් ලැබෙන feedback එක සෑහෙන වැදගත් වෙනවා. ඉතින් මේ හැම දෙයක් එක්කම මේ වගේ videos ටිකටම අරගෙන යනවා. channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.